ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ වැනිලා කැරමල් කේක් පුඩින් එක හදාගන්නේ කොහොමද කියලා. කලින් මම චොක්ලට් කැරමල් කේක් පුඩින් එක හදාගන්න විදිහ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට ඒකත් බලන්න මම කමෙන්ට් එකට දාන්නම්කෝ. ඉතින් මේ වැනිලා කැරමල් කේක් පුඩින් එක නම් හරිම රසයි. ඉතින් මේ පුඩින් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන මෙෂරින් කප් වල 3න් 1 කියලා ගහලා තියෙන කප් එකෙන් සීනි අරගෙන තියෙනවා. ඔයාලා ළඟ 3න් 1 කප් එක නැත්තම් සීනි ග්‍රෑම් 75ක් ගන්න. 75 ගානේ වෙන වෙනම භාජන දෙකකට ගන්න. බිත්තර 3ක් අරගෙන තියෙනවා. කිරි කෝප්ප 1යි වැනිලා තේ හැඳි 1කුයි අරගෙන තියෙනවා. මුලින්ම භාජනයක් ලිපේ තියලා සීනි ග්‍රෑම් 75ක් දාගන්න. ඊළඟට වතුර ටිකක් යන්තම් මේ විදිහට සීනි උඩට දාගන්න. දැන් අපි මේක කැරමල් කරගන්න ඕන. ඔයාලා මේ කැරමල් එක ගොඩාක් තද පාට එනකන් තියාගන්න එපා. එහෙම වුණොත් තිත්ත රසක් එනවා. මේ ගානට එනකොට ඔයාලා ලිප් ඕෆ් කරගන්න. භාජනයේ තියෙන රස්නෙන් එතකොට කැරමල් එකේ පාට ගානට එනවා. එහෙම නැති වුණොත් කළු පාට වෙලා තිත්ත රසක් එනවා. මෙන්න මේ පාටට ආවහම හොඳටම ඇති. ඊළඟට ඔයාලා පුඩින් එක දාගන්න ට්‍රේ එකට කැරමල් ටික දාගන්න. මේ විදිහට වටේට කරකවලා ට්‍රේ එකේ හොඳට කැරමල් ටික ගාගන්න. මේ බලන්න මෙන්න මේ වගේ හදාගන්න. දැන් භාජනයක් අරගෙන ඒකට බිත්තර එකතු කරගන්නවා. ඊළඟට සීනි ටිකත් මේකට දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට ගසා ගන්න ඕන. ඔයාලට මේකට ගෑරුප්පුවක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට ඇඟිලි තුඩට ලුණු කුඩු ටිකක් අරගෙන මේ විදිහට දාගන්නවා. දැන් ආයෙත් මේක ගසා ගන්නවා. ඊළඟට වැනිලා තේ හැඳි එකක් දාගෙන ආයෙත් ගසා ගන්න ඕන. දැන් කිරි කෝප්පය එකතු කරගන්නවා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. දැන් අපි පුඩින් මිශ්‍රණය හදාගෙන ඉවරයි. මේක අපි පැත්තකින් තියාගමු. ඊළඟට කේක් මිශ්‍රණය හදාගන්න අපිට බිත්තර 2කුයි සීනි ග්‍රෑම් 75කුයි ඕන වෙනවා. වැනිලා තේ හැඳි 1කුයි පාන් පිටි කෝප්ප භාගයකුයි බේකින් පවුඩර් තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. එළවලු තෙල් මේස හැඳි 2ක් අරගෙන තියෙනවා. අමුතු සුවඳක් නැති තෙල් జాතියක් ගන්න. මුලින්ම භාජනයක් අරගෙන ඒකට පාන් පිටි දාගන්නවා. ඊළඟට බේකින් පවුඩර් තේ හැඳි භාගෙත් දාගන්නවා.
දැන් අපි මේක හොඳට කලවම් කරගන්න ඕන. ඔයාලට කැමති නම් මේක හලලා ගන්නත් පුළුවන්. ඊළඟට භාජනයක් අරගෙන බිත්තර එකතු කරගන්නවා. දැන් අපි මේ බිත්තර ටික හොඳට බීට් කරගන්න ඕන. ඊළඟට සීනි එකතු කරගන්නවා. ආයෙත් හොඳට බීට් කරගන්න ඕන. දැන් තෙල් ටික එකතු කරගන්නවා. වැනිලා තේ හැඳි එකකුත් එකතු කරගන්නවා. ඊළඟට ආයෙත් හොඳට බීට් කරගන්න ඕන. දැන් අපි කලවම් කරගත්ත පිටි බේකින් පවුඩර් මිශ්‍රණය දාගමු. ඊළඟට හොඳට කලවම් කරගන්න ඕන. දැන් තප්පර 20ක් විතර මේක ආයෙත් බීට් කරගන්නවා. එතකොට හොඳට මිශ්‍රණය අපිට කලවම් කරගන්න පුළුවන්. ඊළඟට කැරමල් එක දාගත්ත බේකින් ට්‍රේ එක අරගෙන ඒකට කලින් හදාගත්ත පුඩින් මිශ්‍රණය මේ විදිහට පෙරලා දාගන්න. මේක දාගන්න කලින් ආයෙත් පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. පෙරලා දාගත්තාම බිත්තරවල එන පිලි ගඳ අඩු වෙනවා. දැන් පුඩින් මිශ්‍රණය උඩට කේක් මිශ්‍රණය හිමීට දාගන්න ඕන. ඊළඟට ෆොයිල් කොලයකින් කවර් කරගන්න. ඔයාලා ළඟ ෆොයිල් කොලයක් නැත්නම් භාජනයේ පියන අනිවාර්යෙන් පිරිසිදු රෙදි කෑල්ලකින් කවර් කරගන්න ඕන. දැන් අපි මේක විනාඩි 35ක් 40ක් විතර ස්ටීම් කරගමු. දැන් අපි පුඩින් එක හදාගෙන ඉවරයි. මේක ඇරලා බලමුකෝ කොහොමද කියලා. පේනව නේද? හොඳ ගානට ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ මම හදාගත්ත වැනිලා කැරමල් කේක් පුඩින් එක. අපි කෑල්ලක් කපලා බලමුකෝ. බලන්න ලස්සනට තියෙනවා. ඒ වගේම තමයි රස. මේක හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා
රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.